මේ අපි සාමාන්‍යයෙන් හිතනවනේ අපේ ඇස් හරියට කැමරාවක් වගේ වැඩ කරන්නේ කියලා. නේද? ඒ කියන්නේ අපේ කන් හරියට මයික්‍රොෆෝනයක් වගේ සද්ද අහනවා කියලා. ඔව් ඔව් ඇහෙන දේ ඒ විදිහටම ඇහෙනවා, පේන දේ එහෙම්මම පේනවා කියලා තමයි අපි ගොඩක් වෙලාවට හිතාගෙන ඉන්නේ. හරියටම හරි. හැබැයි ඇත්තම කතාව ඒක නෙවෙයි. අපේ මොළය, ඒ කියන්නේ මේ අභ්‍යන්තර ක්‍රියාවලිය මිලිතත්පර ගණනක් ඇතුළත බාහිරින් එන දත්ත අරගෙන අනුමාන කිරීම කරලා ලොකු චිත්‍රයක් අපිට හොරෙන්ම නිර්මාණය කරනවා. ඇත්තටම ඒක පුදුම සහගත ක්‍රියාවලියක්. අපිට නොදැනීමයි ඒක වෙන්නේ. අන්න ඒකයි. අද අපි මේ ගැඹුරු විමර්ශනයෙන් විවෘත කරන්න යන්නේ අන්නේ අద్භූත කලාපය. මේ සාමාන්‍යයෙන් අපි වෛද්‍ය විද්‍යාත්මක රෝග විනිශ්චයක් ගැන කතා කරද්දී එතන යම්කිසි නිශ්චිත බවක් තියනවා නේද? ඔව්. ඒ කියන්නේ දැන් අතක අස්තියක් බිඳුනාම එක්ස්රේ එකකින් ඒ බිඳුණු තැන හරිම පැහැදිලිව පේනවා. අන්න හරි. ඔන්න ඔතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ කියලා අපිට කෙලින්ම කියන්න පුරුවන්. ඒ වගේ දේවල් වලදී තියෙන්නේ කළු සහ සුදු වගේ හරිම පැහැදිලි තත්වයක්. එක්කෝ බිඳිලා නැත්තම් නෑ. ඉතින් ඒක අපේ මනසට ලොකු සහනයක්. දේවල් ඇස් දෙකෙන් දකින්න පුරුවන් වෙනවට අපි හැමෝම කැමතිනේ. හැබැයි ඉතින් අපි මිනිස් මනස දිහා එහෙමත් නැත්නම් අපේ බුද්ධිමය ක්‍රියාවලින් දිහා බලන්න ගියොත් අර නිශ්චිත එක්ස්රේ යන්ත්‍රය සම්පූර්ණයෙන්ම අක්‍රිය වෙනවා. හරියටම හරි. මොකද මනස කියන්නේ හරියට කළු පෙට්ටියක් වගේ. ඇතුලේ වෙන දේ අපිට කෙලින්ම පේන්නේ නෑ. අන්න ඒ නිසාම තමයි අද මේ ගැඹුරු විමර්ශනය ගොඩක් වැදගත් වෙන්නේ. හරි අපි මේක ටිකක් ලියා ගමු. අද අපි සූදානම් වෙන්නේ ප්‍රජානන මනෝවිද්‍යා න්‍යාය. ඒ කියන්නේ cognitive psychology theory කියන මාතෘකාව අරගෙන ඒක ඇතුළේ තියෙන පුදුම සහගත කරුණු ගැන කතා කරන්න. මේක ඇත්තටම මනෝවිද්‍යාවේ සිදුවුණු දැවැන්තම පෙරලියක් විදිහටයි සැලකෙන්නේ. ඔව් මිනිස්සු විදිහක අපි සිතන සංජානනය කරන මතක තබා ගන්නා සහ ඉගෙන ගන්න ආකාරය කොහොමද කියන එක අපි අද මේ මූලාශ්‍ර හරහා හොයලා බලනවා. මේක නිකන් ශාස්ත්‍රීය න්‍යායක් නෙවෙයි. කිසිසේත්ම නෑ. අපි එදිනෙදා ගන්නා තීරණ, අපේ මතකයන්, අපේ ඉගෙනීම් කියන මේ හැමදේම පිටිපස්සේ තියෙන යාන්ත්‍රණය තමයි මේකෙන් පැහැදිලි කරන්නේ. ඒකත් මේ 1950 ගණන් වල ආරම්භ වුණු මේ ප්‍රජානන විප්ලවය කියන එක නිකම්ම අහඹ සිදුවීමක් නෙවෙයි නේද? නෑ ඒක හුදෙත් අහඹ සිදුවීමක් නෙවෙයි. එය එතෙක්කල් මනෝවිද්‍යාව ඇතුලේ පැවති සාම්ප්‍රදායික රාමු බිඳ තමමින් නැගුණු ඉතා ප්‍රබල විද්‍යාත්මක කැරැල්ලක් කිව්වොත් නිවැරදි. ඒ කියන්නේ තොරතුරු ක්‍රියාත්මක කිරීම, මතකය, භාෂාව වගේ දේවල් ගැන විද්‍යාත්මකව හොයන්න පටන් ගත්තේ අන්නේ කාලේදී. ඒ විප්ලවය එන්න කලින් ලෝකයේ මනස දිහා බලපු විදිහේ ලොකු අඩුපාඩුවක් තිබිලා තියෙනවා. ඉතින් අපි මේ අධ්‍යයනය කරන කරුණු වලට අනුව මේ ප්‍රජානන මනෝවිද්‍යාව ආරම්භ වෙන්නේ චර්යාවාදයට එහෙමත් නැත්නම් බිහේවියරිසම් කියන සංකල්පයට එරෙහිව එල්ල කරපු දැලන්ත පහරක් විදිහට හරියටම හරි. එතකොට මොකද්ද මේ චර්යාවාදය කියන්නේ? සරලවම කිව්වොත් ඒ කාලේ හිටපු මනෝවිද්‍යාඥයින් මිනිසාගේ අභ්‍යන්තර ක්‍රියාවලීන් ගැන, ඒ කියන්නේ අර internal processes ගැන කතා කරන එක. ඒ ගැන කතා කරන එක සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කරලා තියෙනවා. ඔවුන් හිතුවේ පරිසරයෙන් ලැබෙන උත්තේජක සහ ඒකට අපි දක්වන ප්‍රතිචාර පමණයි වැදගත් වෙන්නේ කියලා. ඒක මාර වැඩක් නේ. ඒ කියන්නේ ඒගොල්ලෝ මනස කියන දේ සම්පූර්ණයෙන්ම අමතක කරලාද දැම්මේ? ඉතින් චර්යාවාදයේ මූලිකම පදනම උනේ මනස කියන දේ අපිට ඇස් දෙකෙන් දකින්න බෑ කියන එකයි. භෞතික විද්‍යාව වගේ අනිත් විද්‍යාවන් බොහොම නිශ්චිතව දේවල් මනිද්දි මේ මනෝවිද්‍යාඥයින්ට තෝණ වුණා තමන්ගේ විශ්වාසය ඒ වගේම දැඩි විද්‍යාත්මක පදනමකට ගේන්න. ඒ කියන්නේ ඇහෙන් දකින්න බැරි, මනින්න බැරි සිතුවිලි මතකයේ වගේ දේවල් ගැන කතා කරලා වැඩක් නෑ කියලා උන් තීරණය කළා. අන්න ඒකයි. ඕන් අවධානය යොමු කළේ මනින්න පුළුවන් බාහිර චර්යාවන් ගැන විතරයි. යම්කිසි උත්තේජකයක් ලැබෙනවා ඊට අදාළව ප්‍රතිචාරයක් දක්වනවා. අර කළු පෙට්ටිය ඇතුලේ වෙනදී අදාළම නැහැ. මට මේක තීරුම් ගන්න පුරවන් හොඳම විදිය තමයි වාහනයක් ගැන හිතන එක. ඒ කොහොමද? දැන් චර්යාවාදිය කියන්නේ හරියටම වාහනයක ඇක්සලරේටරේ පෑගුවම ඒ කියන්නේ අපි දෙන උත්තේජකේ නේ. එතකොට රෝද කරකිනවා. රෝද කරකින්න කලින් ඒ මැද තියෙන එන්ජින් එක ඇතුලේ මොකද්ද වෙන්නේ කියලා හොයන්නේ නැහැ. ඒ උපමාව ඊටමත් නිවැරදි. ඉන්ධන දහනය වෙන්නේ කොහොමද? පිස්ටන් වැඩ කරන්නේ කොහොමද කියන එක අරගොල්ලෝ හෙව්වේ නැහැ. පෑගුවා කැරකුණා කියලා නිකන් නිගමනයකට එනවා වගේ දෙයක් විතරයි එතන වෙලා තියෙන්නේ. ඔව්. හැබැයි කාලයක් යද්දී පරේක්ෂකින්ට තියරම් ගියා මේ එන්ජින් එක ගැන අධ්‍යයනය කරන්නේ නැතුව මිනිස් හැසිරීම ගැන සම්පූර්ණ චිත්‍රයක් මවා ගන්න බෑ කියලා. මේදී තාමත් සිත් ගන්නාසුළු කරනුවන්නේ මේ උත්තේජකය සහ ප්‍රතිචාරය කියන දෙක අතරමැද ප්‍රජානනයේ ක්‍රියාත්මක වෙනවා කියන හොයාගත්ත එකයි. ඒ කියන්නේ යම්කිසි උත්තේජකයකට අපි දක්වන ප්‍රතිචාරය තීරණය කරන්නේ හුදෙකේ උත්තේජකයම නෙවෙයි ඊට මදිහත් වෙන මනසේ ක්‍රියාවලිය විසින්. හරියටම හරි.
එකම උත්තේජකේ ලැබුණත් පුද්ගලින් දෙන්නෙක් ඊට ප්‍රතිචාර දක්වන විදිය වෙනස් වෙන්න පුරුවන්. මොකද මේ දෙන්නගේ මනස ඇතුලේ ඒ තොරතුරු ප්‍රොසෙස් වෙන විදිය වෙනස් නිසා. පැහැදිලි. එතකොට මේ එන්ජින් ඇතුලේ තිදුවෙන දේ කොහොමද වැඩ කරන්නේ කියලා හොයන්න මුලින්ම උත්සාහ කළේ කවුද? මං හිතන්නේ අපි මුලින්ම ජීන් පියාජේ ගැන කතා කරොත් හොඳයි නේද? අනිවාර්යෙන්ම ස්විට්සර්ලන්ත ජාතික මනෝවිද්‍යාඥයෙක් වන ජීන් පියාජීගේ දායකත්වය මෙතනදී අතිශයම වැදගත්. පියාජේ ගැන ආපු ප්‍රජානන සංවර්ධන න්‍යාය කියන්නේ මේ ශාස්ත්‍රයේ යෝධ පිම්මක් කියලා මූලාශ්‍රවල සඳහන් වෙනවා. ඔහු අවධානය යොමු කළේ ළමුන්ගේ බුද්ධිමය වර්ධනය සිදුවන ආකාරය ගැනයි. ළමෙක් කියන්නේ නිකම් හිස් භාජනයක් නෙවෙයි පරිසරයෙන් දේවන් පුරවනකම් බලන් ඉන්න. ඒ වෙනුවට ළමයන් කියන්නේ පුංචි විද්‍යාඥයෝ පිරිසක් වගේ කියලා නේද ඔහු පෙන්නලා දුන්නේ. ඒක තමයි. Tamanම ලෝකයේ ගවේෂණය කරලා දැනුම ගොඩනගා ගන්නවා කියලා ඔහු පෙන්නුවා. පියාජේ ප්‍රධාන අධ්‍යයන 4ක් යෝජනා කළා. ඉන්ද්‍රිය චාලක අවධිය, పూర్ව ක්‍රියාකාරී අවධිය, ඊට පස්සේ සංයුක්ත ක්‍රියාකාරී අවධිය සහ විධිමත් ක්‍රියාකාරී අවධිය. ඔව් ඔය අධ්‍යයන 4 හරහා ළමයිගේ චින්තනය කොහොමද සංකීර්ණ වෙන්නේ කියලා ඔහු විස්තර කළා. හැබැයි බට මෙතනදී වැදගත්ම දේ විදිහට පේන්නේ ඒ අධ්‍යයන 4ට වඩා ඒ ළමයි තොරතුරු ග්‍රහණය කරගන්නා යාන්ත්‍රණය කොහොමද කියන එකයි මේ. පියාජේ හඳුන්වා දෙන වචන කීපයක්. මොන වගේ වචනද? අර ස්කීමා, සාමග්‍රහණය, ප්‍රතියෝජනය සහ සමතුලිතතාව කියන වචන ටික. හැබැයි මේ වචන ටිකක් බර වැඩි වගේ කොහොමද අපි මේක සරලව තේරුම් ගන්නේ? අපි එක උදාහරණයකින්ම පැහැදිලි කරගමු. හිතන්න පොඩි ළමයෙක් ඉන්නවා. එයාගේ ගෙදර බල්ලෙක් ඉන්නවා. හරි. දැන් මේ ළමයාගේ මනස ඇතුලේ බල්ල ගැන ස්කීමා එකක්, ඒ කියන්නේ මානසික ගොනුවක් හැදෙනවා. හරියක ෆෝල්ඩර් එකක් වගේ. ඒ ෆෝල්ඩර් එකේ තියෙනවා කකුල් 4යි, ලොම් තියෙනවා, වලිගයක් තියෙනවා කියන දත්ත ටික. හරියටම හරි. ඉතින් දවසක් මේ ළමයා එළියට ගියාම දකිනවා හරකෙක්වා. හරකාටත් කකුල් 4යි, වලිගයක් තියෙනවා. එතකොට අර ළමයා හිතනවා මේ ඉන්නේ තවත් බල්ලෙක් කියලා. ඔව්. ළමයා වහාම අර තමන්ගේ මනසේ තියෙන බල්ලා කියන ෆෝල්ඩර් එකට මේ අලුත් සතාගේ රූපයක් දාගන්නවා. ළමයා හරකාටත් බල්ලා කියලා කියනවා. අන්න ඒ ක්‍රියාවලියට තමයි අර සාමග්‍රහණය එමත් නැත්නම් ඇසිමිලේෂන් කියලා කියන්නේ. තියෙන රාමුවටම අලුත් තොරතුරු ඇතුළු කරන එක. හරියටම හරි. ඒ කියන්නේ Taman දන්න දෙයට අලුත් දේ සමාන කර තේරුම් ගන්න එක. එතකොට අර ප්‍රතියෝජනය එමත් නැත්නම් ඇකොමොඩේෂන් කියන්නේ මොකද්ද? දැන් අර ළමයා හරකට බල්ලා කිව්වම අම්මා කියනවා නෑ පුතේ ඒ බල්ලෙක් නෙවෙයි ඒ හරකෙක් කියලා. එයා කිරි දෙනවා අං තියනවා කියලා කියනවා. ඔව්. දැන් අර ළමයාගේ කලින් තිබුණු මානසික ගොනුව ඒ කියන්නේ රිස්කීමා එක මේ අලුත් තත්ත්වයට ගැලපෙන්නේ නෑනේ. එතන ගැටුමක් කියනවා. එතකොට ළමයාට සිද්ධ වෙනවා Tamanගේ මනසේ තියෙන අර ගොනුව වෙනස් කරන්න. එක්කෝ වෙනස් කරන්න ඕනේ. එහෙම නැත්නම් හරකා කියලා අලුත්ම ෆෝල්ඩර් එකක් හදා ගන්න ඕනේ. අන්නේ අලුත් තොරතුරු වලට අනුව තමන්ගේ මානසික රාමුව වෙනස් කරගන්න එකට තමයි ප්‍රතියෝජනය කියලා කියන්නේ. තේරුණා. මේ ක්‍රියාවලි දෙකම හරහා මනසේ ඇතිවෙන සමබරතාවයට තමයි අර සමතුලිතතාවය කියන එකෙන් අදහස් වෙන්නේ. අනිවාර්යයෙන්ම. ඒක ඇත්තටම අපූර්ව පැහැදිලි කිරීමක්. ඒ කියන්නේ ඉගෙනීම කියන්නේ නිකම්ම ඇහෙන දේ මතක තියාගන්න එක නෙවෙයි. මනස ඇතුලේ සිද්ධ වෙන ක්‍රියාකාරී ගොනු කිරීමක් සහ අප්ඩේට් කිරීමක්. ඔව් ඒක හරිම සක්‍රීය ක්‍රියාවලියක්. හරි. ඉතින් පියාජේ මේ විදිහට ළමින්ගේ මනස ගැන හොයද්දී තවත් පැත්තකින් මේ ප්‍රජානන මනෝවිද්‍යාවේ පියා විදිහට සැලකෙන කෙනෙක් ලොකු පෙරලියක් කරනවා. ඒ කියන්නේ උල්රික් නීස ගැන නේද? ඔව් උල්රික් නීස ඔහු 1967 දී කොග්නිටිව් සයිකොලොජි කියලා කෘතියක් රචනා කරනවා. ඒක තමයි මේ ක්ෂේත්‍රයේ නිල ආරම්භයේ විදිහට සැලකන්නේ. ඒක ලොකු සම්දිස්ථානයක් මනෝවිද්‍යා ඉතිහාසයේ. හැබැයි මට මෙතන පුදුම හිතන කාරණයක් තියෙනවා. නිසම පොත ලියද්දී අර කලින් තිබුණු චර්යාවාදයට කෙලින්ම එලිපිට පහර දෙන්නේ නැහැ. නෑ, එයා එහෙම කළේ නෑ. ඔහු කරන්නේ තමන්ගේ පොතෙන් අලුත් විකල්පයක් පෙන්නලා දෙන එක විතරයි. මේ කෙතරම් උපායශීලීද? ඇයි ඔහු පැරණි ක්‍රමයට විවේචන එල්ල කරන්නේ නැතුව හිටියේ? උතන තමයි නීසර්ගේ විශිෂ්ටත්වය තියෙන්නේ. විද්‍යාත්මක ලෝකයේ ඇතුලේ විශාල චින්තන වෙනසක්. ඒ කියන්නේ පැරඩයිම් ෂිෆ්ට් එකක් කරන්න ඕනේ නම් පැවතුණු පරණ ක්‍රමයේද බැන ඉන්නවට වඩා ඊට වඩා සාර්ථක ප්‍රායෝගික විකල්පයක් දෙන එක ප්‍රබලයි කියලාද? හරිදම හරි. නීස තේරුම් ගත්තා චර්යාවාදයට පහර දෙනවා කියන්නේ අනවශ්‍ය ගැටුමක් ඇති කර ගැනීමක් විතරයි කියලා. ඒ වෙනුවට ඔහු කලේ අවධානය, මතකය, රටා හඳුනා ගැනීම වගේ දේවල් කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා ඊටාම තාර්කිකව පැහැදිලි කරපු එක.
ඒ කියන්නේ චර්යාවාදයේ සීමාවන් ඇතුලේ හිර වෙලා ඊළඟට මොකද්ද කරන්න කියලා හිත හිටපු පර්යේෂකීන්ට මේ පොත අලුත් ලෝකයකට දොරක් ඇරියා වගේ වුණා. අන්න ඒකයි එතන සිද්ධ වුනේ. ඉතින් පියාජේ සහ නීසර් මේ විදිහට දොර ඇරියට පස්සේ කොහොමද අපි ඇත්තටම මේ මනස ඇතුලේ වෙන දේ සිතියම් ගත කරන්න පටන් ගත්තේ? මේක තමයි ඉතින් කතාවේ රසවත්ම හරිය. ඔව් මොකද මේ දැවන්ත වෙනස එක තැනකින් එක විද්‍යාඥයෙක්ගෙන් ආපු දෙයක් නෙවෙයිනේ. මේක ආරම්භ වෙන්නේ හරිම අමුතු තැන්වලින්. හිතලා බලන්න 1948 දී නෝබර්ට් වීනර් කියන ගණිතඥයා ගෙනාපු සයිබර්නෙටික්ස් කියන සංකල්පය. ඔහු කතා කරන්නේ යන්ත්‍ර සහ සතුන් තුල තියෙන පාලනය සහ sannivedanaya ගැනයි. ඔහු තමයි මේ ඉන්පුට් සහ අවුට්පුට් කියන වචන ප්‍රසිද්ධ කරන්නේ. මේක මනෝවිද්‍යාවට ලොකු බලපෑමක් කළා. හැබැයි මාව ගොඩක්ම පුදුම කළේ ඒ අවුරුද්දම එඩ්වර්ඩ් ටෝල්මන් කරපු පර්යේෂණය. ටෝල්මන්ගේ මීයන් යොදාගෙන කරපු පර්යේෂණය ගැන දොරක් කියන්නේ. ඔව් ඒකනේ චර්යාවාදයේ මූලයන් සම්පූර්ණයෙන්ම දෙදුරුම් කවුප් එකක් උනේ. අනිවාර්යයෙන්ම. ඒ කාලේ චර්යාවාදීන් හිතුවේ මීයෙක් මේස් එකක් ඇතුලේ, ඒ කියන්නේ වංකගිරියක් ඇතුලේ කෑම හොයාගන්න ඉගෙන ගන්නේ නිකම්ම පුරුද්දක් විදියද කියලානේ. ඒ කියන්නේ දකුණට හැරුණත් කෑම හම්බෙනවා කියන යාන්ත්‍රික පුරුද්ද විතරයි කියලා වුන් හිතුවේ. හැබැයි ටෝල්මන් මේක අභියෝගයට ලක් කළා නේද? ඔව්. ටෝල්මන් මොකද කලේ මීයන්ට කෑම හොයාගන්න පාර පුරුදු කරාට පස්සේ ඒ සාමාන්‍ය පාර අවහිර කරා. චර්යාවාදයට අනුව නම් පාර අවහිර කරාම මීයන්ට වෙන කරන්න දෙයක් නැහැ. මොකද උන් දන්නේ ඒ එක පාර විතරයි. හැබැයි පුදුමයකට වගේ මීයන් කලේ වහාම වෙනත් කෙටි පාරවල්. ඒ කියන්නේ ෂෝට් කට්ස් පාවිච්චි කරලා කෑම තියෙන තැනට ගිය එකයි. ඒක මාරු වැඩක් නේ. ඒ කියන්නේ උන් නිකම්ම යන්ත්‍ර වගේ දකුණට වමට හැරෙන්න විතරක් නෙවෙයි ඉගෙනගෙන තියෙන්නේ. නෑ. උන්ගේ මනස ඇතුලේ ඒ සම්පූර්ණ වංකගිරිය සිතියමක් ඇඳිලා තිබිලා තියෙනවා. ටෝල්මන් මේකට කිව්වේ ප්‍රජානන සිතියම් එහෙමත් නැත්නම් කොග්නිටිව් මැප්ස් කියලා. මීයන් පවා තමන්ගේ මනසේ පරිසරය ගැන සිතියමක් හදාගන්නවා කියන එක ඒ කාලේ හැටියට අදාහගන්න බැරි තරම් ලොකු සොයා ගැනීමක්. ඇත්තටම ඒකෙන් ඔප්පුනේ සතුන්ට පවා හුදෙක් උත්තේජක ප්‍රතිචාර වලට වඩා එහා ගිය අභ්‍යන්තර මානසික ක්‍රියාවලියක් තියෙනවා කියන එකයි. ඒකෙන් ඊට පස්සේ 1956 දී ජෝර්ජ් මිලර් ගෙන ආපු පර්යේෂණ පත්‍රිකාවත් මේ ගමනේ තවත් ලොකු සම්දිස්ථානයක් නේද? ඔහු ඒකට දුන්නේ The Magical Number 7 +2 කියන නම. මායාකාරී අංක 7 ධන හෝ ඍණ 2. ඒක නිකන් මැජික් එකක් වගේ නමක් නේ. මොකක්ද ඇත්තරම මේ මායාකාරී අංක 7 කියන්නේ? මං හිතන්නේ අපේ කෙටි කාලින මතකය ගැන නේද එතන කතා කරන්නේ. හරියටම හරි. මිලර් හොයාගත්තා අපේ කෙටි කාලින මතකයට, ඒ කියන්නේ ෂෝට් ටර්ම් මෙමරි එකට එකවර රඳවා ගන්න පුළුවන් වෙන්නේ තොරතුරු කැබලි 7ක් පමණයි කියලා. ඒ කියන්නේ chunks 7ක්. ඔව්. සමහර අයට ඒක 9ක් වෙන්න පුළුවන්, සමහර අයට 5ක් වෙන්න පුළුවන්. ඒත් සාමාන්‍යයෙන් 7යි. ඔයා බලන්න ටෙලිෆෝන් අංක ගොඩක් වෙනාවට ඉලක්කම් 7කින් යුක්ත වෙන්නේ අපේ මතකයේ තියෙන මේ ස්වභාවික සීමාව නිසායි. ඒක ඇත්තටම පුදුමයි. මේකෙන් ඔපුනේ අපේ මනස කියන්නේ තොරතුරු නිශ්චිත ප්‍රමාණයක් නිශ්චිත ආකාරයකට ප්‍රොසෙස් කරන සිස්ටම් එකක් කියන එකයි. අනිවාර්යෙන්ම ඒකම නෙවෙල් සහ සයිමන් කරපු ගැටලු විසඳීම පිළිබඳ අධ්‍යයනය සහ 1960 දී හාවර්ඩ් විශ්වවිද්‍යාලයේ පිහිටුවපු ප්‍රජානන අධ්‍යයන මධ්‍යස්ථානය ඊට පස්සේ 68 දී ඇට්කින්සන් සහ ශිෆ්රින් හඳුන්වා දුන් මතකයේ පිළිබඳ ආකෘතිය මේ සියල්ලම එකතු වෙනවා නේද? ඔව්. ඇට්කින්සන් සහ ශිෆ්රින් පෙන්නුවා මතකය කියන්නේ එකම දෙයක් නෙවෙයි. ඒක සංවේදී මතකය, කෙටිකාලීන මතකය සහ දිගුකාලීන මතකයේ විදිහට අධියර වලින් යන දෙයක් කියලා. දැන් පේනවා ඇති මේ එකිනෙකට වෙනස් ක්ෂේත්‍ර. ඒ කියන්නේ ගණිතඥයින් මීයන් ගැන අධ්‍යයනය කරන අය, මතකයේ ගැන හොයන අය මේ ඔක්කොම අවසානයේදී එකම තැනකට අභිසරණය වෙලා තියෙන්නේ. ඒ තමයි මැදිහත් වීමේ ක්‍රියාවලිය. එවලත් නැත්නම් මීඩියේෂන් ප්‍රොසෙස් කියන සංකල්පය. ඒ කියන්නේ උත්තේජකයේ සහ ප්‍රතිචාරය අතරමැද ක්‍රියාත්මක වෙන අභ්‍යන්තර මානසික ක්‍රියාවලීන් නිශ්චිතවම පවතිනවා කියන එක මේ හැම පරිශ්‍රණයකින්ම තහවුරු වුණා. ඔව්. අර අපි කලින් කතා කරපු වාහනේ එන්ජින කොහොමද වැඩ කරන්නේ කියලා ඕන් ටිකෙන් ටික හොයාගත්තා. හරි. දැන් අපි මේ සංවාදයේ ඊළඟ වැදගත්ම කොටසට යමු. මේ ඔක්කොම හොයාගත්තට පස්සේ 70 දශකයේ වෙනකොට මේ ප්‍රජානන න්‍යාය මනෝවිද්‍යාවේ ප්‍රබලතම න්‍යාය බවට පත් වෙනවා. මේකට ලොකුම හේතුවක් උනේ පරිගණකයේ පැමිණීම. මේක හරිම සිත් ගන්න අසුරු හැරවුමක්. මගද පරිගණකයේ ආවට පස්සේ මනෝවිද්‍යාඥයින් එකපාරටම හිතන්න ගත්තා පොඩ්ඩක් ඉන්න මේ පරිගණකයේ වැඩ කරන විදිහයි අපේ මොළයේ වැඩ කරන විදිහයි අතර ලොකු සමානකමක් තියෙනව නේද කියලා. හරියටම හරි මිනිසා සහ පරිගණකය තොරතුරු සැකසීමේදී කොච්චර සමානද කියලා මේකින් පෙන්වා දෙනවා. මිනිසා කියන්නේ හරියටම ইনফර්මේෂන් ප්‍රොසෙසර් කෙනෙක් විදිහටයි දැක්කේ.
ඇත්තටම පරිගණකය කියන්න මනෝවිද්‍යාඥයින්ට ලැබුණු ලොකුම ආශිර්වාදයක් නේද? අනිවාර්යයෙන්ම. මොකද එතකම් මානසික ආභ්‍යන්තර ක්‍රියාවලින් ගැන කතා කරන්න උන්ට හරියට වචන තිබුණේ නැහැ. පරිගණකය සහ මිනිස් මනස අතර තියෙන මේ අපූර්ව සමානකම තමයි මේ න්‍යායයේ කොඳුනාරටිය බවට පත් උනේ. මේක ප්‍රධාන පියවර 3කින් විස්තර කරන්න පුළුවන් නේද? පළවෙනි එක තමයි තොරතුරු ආකේතනය කිරීම. ඒ කියන්නේ එන්කෝඩින්. ඔව්. ඒ කියන්නේ පරිසරයෙන් එන උත්තේජක අපේ මනසට ඇතුළු කරගන්න එක. හරියට අපි පරිගණකයක කීබෝඩ් එකෙන් data input කරනවා වගේ. ඇස් වලින් දකින, කන්නලින් අහන දේවල් අපේ මොළයට තේරෙන භාෂාවකට හරවන එක තමයි මෙතනදි වෙන්නේ. දෙවෙනි එක තොරතුරු ගබඩා කිරීම. ඒ කියන්නේ ස්ටෝරිං නේද? ඔව්. අර ආකේතනයේ කරපු තොරතුරු අපේ මොළයේ ඇතුලේ කොහොමද මතකයේ රඳා පවතින්නේ කියන එක මේක හරියට පරිගණකයක hard drive එකේ හරි RAM එකේ හරි තොරතුරු සේව් කරලා තියෙනවා වගේ දෙයක්. එතකොට තුන්වෙනි එක තමයි තොරතුරු ප්‍රත්‍යානයනය කිරීම. ඒ කියන්නේ රිට්‍රීවිං. අවශ්‍ය වෙලාවට අර ගබඩා කරපු තොරතුරු ආපසු අරගෙන නිසි ප්‍රතිචාරයක් නැත්නම් අවුට්පුට් එකක් ලබා දෙන එක. උදාහරණයක් විදිහට විභාගයකදී ප්‍රශ්නයක් දැක්කම අපේ මතකයේ තියෙන උත්තරේ හොයාගෙන ලියන්නේ අන්න ඒ ක්‍රියාවලිය හරහා නේද? ඔව්. හරියට පරිගණකයක සේව් කරපු ෆයිල් එකක් ආපහු ඕපන් කරනවා වගේ වැඩක්. පොඩ්ඩක් ඉන්න මට මෙතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද ප්‍රශ්නේ? අපි අපේ මනස මේ විදිහට පරිගණකයකට සමාන කරන එක කොයි තරම් දුරට සාධාරණද? මම අදහස් කළේ පරිගණකයකට අපි ඉන්පුට් එකක් දුන්නම ඒක හැම වෙලෙම යන්ත්‍රයක් විදිහට නිශ්චිත එකම අවුට්පුට් එක දෙනවා. ඔව් එහෙම තමයි. ඒත් මිනිස්සු විදිහට අපි ඊට වඩා සංකීර්ණයි නේද? අපිට හැඟීම් තියෙනවා, ආදරය, බිය, කෝපය, දුක වගේ දේවල් තියෙනවා. එතකොට අපේ ඒ හැඟීම් වලට මේ පරිගණක ආකෘතියේ තියෙන ඉඩකඩ මොකක්ද? අපි නිකම්ම දත්ත සකසන සීතල යන්ත්‍ර විතරද? ওই ප්‍රශ්නේ ගොඩක් අය මතු කරන එකක්. මේක ඊටා වැදගත් කාරණයක්. ප්‍රජානන මනෝවිද්‍යාඥයන් මිනිස් මනස පරිගණකයක් කියලා 100%ක්ම වචනේ පරිසමාප්තාර්ථයෙන්ම අර්ථ දක්වන්නේ නැහැ. එහෙනම් වුන් කරන්නේ මනසේ තියෙන ඔර සංකීර්ණත්වය තේරුම් ගන්න පාරිභාෂික වචන ණයට ගන්න එක විතරද? හරියටම හරි. විද්‍යාත්මකව පැහැදිලි කරන්න අවශ්‍ය කරන වචන සහ රූපක පරිගණක ක්ෂේත්‍රයෙන් ණයට ගන්න එක විතරයි උන් කරන්නේ. පරිගණකය කියන්නේ අපිට පැහැදිලි කරගන්න ලේසි ආකෘතියක් විතරයි. ඒ කියන්නේ අපේ හැඟීම්, බිය, ආදරය වගේ දේවල් මේ තොරතුරු සැකසීමේ ක්‍රියාවලියට බලපෑම් කරනවද? අනිවාර්යෙන්ම. එකම තොරතුරු වුණත් කෙනෙක් සතුටින් ඉන්න වෙලාවට ප්‍රොසෙස් කරන විදිහයි දුකින් ඉන්න වෙලාවට ප්‍රොසෙස් කරන විදිහයි සම්පූර්ණයෙන්ම වෙනස්නේ. දැන් මට තේරෙනවා ඒ කියන්නේ අපේ මොලේ හරියට හાર્ඩ්වෙයාර් එක වගේ නම් අපේ මේ අවධානයේ සංජානනයේ මතකය සහ හැඟීම් කියන ඔක්කොම ක්‍රියාත්මක වෙන්නේ ඒ හાર્ඩ්වෙයාර් එක ඇතුලේ දුවන අතිශය සංකීර්ණ සොෆ්ට්වෙයාර් පද්ධතියක් විදියටයි. ඔව්. අර අපි මුලින්ම කතා කරපු උත්තේජක සහ ප්‍රතිචාර කියන දේවල් දෙක අතර මැද සම්බන්ධතාව හදන මෘදුකාංගයේ විදිහටයි අපේ මේ සංකීර්ණ මානසික ක්‍රියාවලීන් ක්‍රියාත්මක වෙන්නේ. පරිගණකය කියන රූපකය පාවිච්චි කළාම අපිට පේන්නේ නැති අභ්‍යන්තර ක්‍රියාවලිය ගොඩක් පහසුවෙන් වටහා ගන්න පුළුවන් වෙනව නේද? ඒක තමයි චර්යාවාදීන් හිතුවා වගේ අපි හුදෙක් උත්තේජක වලට රූකඩ වගේ ප්‍රතිචාර දක්වන පිරිසක් නෙමෙයි. අපි ඊට සක්‍රියව බුද්ධිමත්ව තොරතුරු සකසන ජීවීන් කොට්ටාසයක්. ඉතින් මේ මුළු කතාවම අපි එක තැනකට ගෙනාවත් මේ සියලුවෙන් අදහස් වෙන්නේ කුමක්ද? අපි පටන් ගත්තේ මනස කියන්නේ කළු පෙට්ටියක් කියලා හිතපු තැනකින්නේ. ඔව් ඒ කළු පෙට්ටිය ඇතුලේ මොනව වෙනවද කියලා හොයන්න බෑ කියලායි චර්යාවාදිය කිව්වේ. ඒත් ප්‍රජානන විප්ලවයත් එක්ක අර පියාජේගේ ළමා මනස ගැන අධ්‍යයන ටෝල්මන්ගේ මීයන්ගේ සිතියම් මිලගේ මතක සීමාවන් සහ අවසානයේදී පරිගණකයේ පැමිණීමත් එක්ක අපි අර කළු පෙට්ටිය බලහත්කාරයෙන්ම ඇරලා බැලුවා වගේ වැඩක් උනේ. හරියටම හරි. මිනිස් මනස නැමැති මේ සංකීර්ණ පරිගණකය ඇතුලේ කොහොමද තොරතුරු ආකේතනය වෙන්නේ, ගබඩා වෙන්නේ සහ ප්‍රත්‍යානයනය වෙන්නේ කියලා අපි තේරුම් ගත්තා. මේ දැනුම අපේ එදිනදා ජීවිතයට ගොඩක් සමීපයි නේද? කෙනෙක් අලුත් භාෂාවක් ඉගෙන ගන්නිද්දී, පාඩමක් මතක තියාගන්නිද්දී, අලුත් තීරණයක් ගනිද්දී මේ කියන මානසික මෘදුකාංගය තමයි පිටිපස්සේ ඉඳන් ක්‍රියාත්මක වෙන්නේ. අනිවාර්යයෙන්ම අපේ මතකය කොහොමද වැඩ කරන්නේ කියලා තේරුම් ගත්තම අපිට පුරුවන් අපේ ඉගෙනීමේ ක්‍රමවේදයන් පවා දියුණු කරගන්න. අපි ලෝකය දකින්න විදිහ, තීරණ ගන්න විදිහ මේ හැම දෙයක්ම පාලනය වෙන්නේ අපේ මේ ප්‍රජානන ක්‍රියාවලිය හරහා. ඒක ඊටමත් නිවැරදි. එහෙනම් මේ ගැඹුරු විමර්ශනය අවසන් කරන්න කලින් සිතා බැලීමට ඉඩක් වෙන් කරමින් පුංචි අදහසක් මම ඉදිරිපත් කරන්නම්. හොඳයි. මොකක්ද ඒ අදහස? අපි අද කතා කරපු විදිහට මිනිස් මනස කියන්නේ පරිගණකයක් වගේ ඉන්පුට්ස් අරගෙන ඒවා ප්‍රොසෙස් කරලා අවුට්පුට්ස් ලබා දෙන පද්ධතියක් නම් අද අපි ජීවත් වෙන මේ ඩිජිටල් ලෝකය ගැන ටිකක් හිතලා බලන්න. ඒක ඇත්ත. අද ලෝකයේ ගොඩක් වෙනස්.
අද වෙද්දි TikTok, Instagram වගේ සමාජ මාධ්‍ය හරහා තත්පරෙන් තත්පරයට අපේ මනසට ගලාගෙන ඉන්නේ අතිවිශාල ඛණ්ඩනීය වුණු අවිධිමත් තොරතුරු කන්දරාවක්. මේවා තමයි අද අපේ මනසට ලැබෙන ප්‍රධානම යෙදුම්. එහෙමත් නැත්නම් ඉන්පුට්ස්. ඒක ලොකු ප්‍රශ්නයක් තමයි. ඉතින් මේ අඛණ්ඩ දත්ත ප්‍රවාහය නිසා අනාගතයේදී අපේ මනසේ තොරතුරු සකසින ක්‍රියාවලියට මොකද වෙන්නේ? ඒ හරහා අනාගත මිනිසාගේ හැසිරීම, අවධානය රැඳවා ගැනීමේ හැකියාව නැමැති නිමැවුම් කෙබඳු ආකාරයකින් වෙනස් වෙයිද? සමහර විට ඒක අපේ ප්‍රජානන සිතියම සම්පූර්ණයෙන්ම වෙනස් කරන අලුත්ම විදිහේ පරිණාමයක් වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ලොකු අර්බුදයක් වෙන්නත් පුරුවන්. ඒ ගැන තනියම හිතලා බලන්න ඉඩක් තබමින් අද අපේ මේ කතා බහ අපි මෙතනින් නිමා කරනවා. යලිත් මේ වගේම ගැඹුරු ගවේෂණයකින් හමු වෙමු. මේ අපි සාමාන්‍යයෙන් හිතනවනේ අපේ ඇස් හරියට කැමරාවක් වගේ වැඩ කරන්නේ කියලා. නේද? ඒ කියන්නේ අපේ කන් හරියට මයික්‍රොෆෝනයක් වගේ සද්ද අහනවා කියලා. ඔව් ඇහෙන දේ ඒ විදිහටම ඇහෙනවා, පේන දේ එහෙම්මම පේනවා කියලා තමයි අපි ගොඩක් වෙලාවට හිතාගෙන ඉන්නේ. හරියටම හරි. හැබැයි ඇත්තම කතාව ඒක නෙවෙයි. අපේ මොළය, ඒ කියන්නේ මේ අභ්‍යන්තර ක්‍රියාවලිය මිලිතත්පර ගණනක් ඇතුළත බාහිරින් එන දත්ත අරගෙන අනුමාන කිරීම කරලා ලොකු චිත්‍රයක් අපිට හොරෙන්ම නිර්මාණය කරනවා. ඇත්තටම ඒක පුදුම සහගත ක්‍රියාවලියක්. අපිට නොදැනීමයි ඒක වෙන්නේ. අන්න ඒකයි. අද අපි මේ ගැඹුරු විමර්ශනයෙන් විවෘත කරන්න යන්නේ අන්නේ අద్భుත කලාපය. මේ සාමාන්‍යයෙන් අපි වෛද්‍ය විද්‍යාත්මක රෝග විනිශ්චයක් ගැන කතා කරද්දී එතන යම්කිසි නිශ්චිත බවක් තියනවා නේද? ඔව්. ඒ කියන්නේ දැන් අතක අස්තියක් බිඳුනාම එක්ස්රේ එකකින් ඒ බිඳුණු තැන හරිම පැහැදිලිව පේනවා. අන්න හරි. ඔන්න ඔතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ කියලා අපිට කෙලින්ම කියන්න පුරුවන්. ඒ වගේ දේවල් වලදී තියෙන්නේ කළු සහ සුදු වගේ හරිම පැහැදිලි තත්වයක්. එක්කෝ බිඳිලා නැත්තම් නෑ. ඉතින් ඒක අපේ මනසට ලොකු සහනයක්. දේවල් ඇස් දෙකෙන් දකින්න පුරුවන් වෙනවට අපි හැමෝම කැමතිනේ. හැබැයි ඉතින් අපි මිනිස් මනස දිහා එහෙමත් නැත්නම් අපේ බුද්ධිමය ක්‍රියාවලින් දිහා බලන්න ගියොත් අර නිශ්චිත එක්ස්රේ යන්ත්‍රය සම්පූර්ණයෙන්ම අක්‍රිය වෙනවා. හරියටම හරි. මොකද මනස කියන්නේ හරියට කළු පෙට්ටියක් වගේ. ඇතුලේ වෙන දේ අපිට කෙලින්ම පේන්නේ නෑ. අන්න ඒ නිසාම තමයි අද මේ ගැඹුරු විමර්ශනය ගොඩක් වැදගත් වෙන්නේ. හරි අපි මේක ටිකක් ලියා ගමු. අද අපි සූදානම් වෙන්නේ ප්‍රජානන මනෝවිද්‍යා න්‍යාය. ඒ කියන්නේ cognitive psychology theory කියන මාතෘකාව අරගෙන ඒක ඇතුළේ තියෙන පුදුම සහගත කරුණු ගැන කතා කරන්න. මේක ඇත්තටම මනෝවිද්‍යාවේ සිදුවුණු දැවැන්තම පෙරලියක් විදිහටයි සැලකෙන්නේ. ඔව් මිනිස්සු විදිහක අපි සිතන සංජානනය කරන මතක තබා ගන්නා සහ ඉගෙන ගන්න ආකාරය කොහොමද කියන එක අපි අද මේ මූලාශ්‍ර හරහා හොයලා බලනවා. මේක නිකන් ශාස්ත්‍රීය න්‍යායක් නෙවෙයි. කිසිසේත්ම නෑ. අපි එදිනෙදා ගන්නා තීරණ, අපේ මතකයන්, අපේ ඉගෙනීම් කියන මේ හැමදේම පිටිපස්සේ තියෙන යාන්ත්‍රණය තමයි මේකෙන් පැහැදිලි කරන්නේ. ඒකත් මේ 1950 ගණන් වල ආරම්භ වුණු මේ ප්‍රජානන විප්ලවය කියන එක නිකම්ම අහඹ සිදුවීමක් නෙවෙයි නේද? නෑ ඒක හුදෙත් අහඹ සිදුවීමක් නෙවෙයි. එය එතෙක්කල් මනෝවිද්‍යාව ඇතුලේ පැවති සාම්ප්‍රදායික රාමු බිඳ තමමින් නැගුණු ඉතා ප්‍රබල විද්‍යාත්මක කැරැල්ලක් කිව්වොත් නිවැරදි. ඒ කියන්නේ තොරතුරු ක්‍රියාත්මක කිරීම, මතකය, භාෂාව වගේ දේවල් ගැන විද්‍යාත්මකව හොයන්න පටන් ගත්තේ අන්නේ කාලේදී. ඕ ඒ විප්ලවය එන්න කලින් ලෝකයේ මනස දිහා බලපු විදිහේ ලොකු අඩුපාඩුවක් තිබිලා තියෙනවා. ඉතින් අපි මේ අධ්‍යයනය කරන කරුණු වලට අනුව මේ ප්‍රජානන මනෝවිද්‍යාව ආරම්භ වෙන්නේ චර්යාවාදයට එහෙමත් නැත්නම් බිහේවියරිසම් කියන සංකල්පයට එරෙහිව එල්ල කරපු දැලන්ත පහරක් විදිහට හරියටම හරි. එතකොට මොකද්ද මේ චර්යාවාදය කියන්නේ? සරලවම කිව්වොත් ඒ කාලේ හිටපු මනෝවිද්‍යාඥයින් මිනිසාගේ අභ්‍යන්තර ක්‍රියාවලීන් ගැන, ඒ කියන්නේ අර internal processes ගැන කතා කරන එක. ඒ ගැන කතා කරන එක සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කරලා තියෙනවා. ඔවුන් හිතුවේ පරිසරයෙන් ලැබෙන උත්තේජක සහ ඒකට අපි දක්වන ප්‍රතිචාර පමණයි වැදගත් වෙන්නේ කියලා. ඒක මාර වැඩක් නේ. ඒ කියන්නේ ඒගොල්ලෝ මනස කියන දේ සම්පූර්ණයෙන්ම අමතක කරලාද දැම්මේ? ඕ ඉතින් චර්යාවාදයේ මූලිකම පදනම උනේ මනස කියන දේ අපිට ඇස් දෙකෙන් දකින්න බෑ කියන එකයි. භෞතික විද්‍යාව වගේ අනිත් විද්‍යාවන් බොහොම නිශ්චිතව දේවල් මනිද්දි මේ මනෝවිද්‍යාඥයින්ට තෝණ වුණා තමන්ගේ විශ්වාසය ඒ වගේම දැඩි විද්‍යාත්මක පදනමකට ගේන්න. ඒ කියන්නේ ඇහෙන් දකින්න බැරි, මනින්න බැරි සිතුවිලි මතකයේ වගේ දේවල් ගැන කතා කරලා වැඩක් නෑ කියලා උන් තීරණය කළා. අන්න ඒකයි. ඔවුන් අවධානය යොමු කළේ මනින්න පුළුවන් බාහිර චර්යාවන් ගැන විතරයි.
යම්කිසි උත්තේජකයක් ලැබෙනවා ඊට අදාළව ප්‍රතිචාරයක් දක්වනවා. අර කළු පෙට්ටිය ඇතුලේ වෙනදී අදාළම නැහැ. මේ මට මේක තේරුම් ගන්න පුරුවන් හොඳම විදිය තමයි වාහනයක් ගැන හිතන එක. ඒ කොහොමද? දැන් චර්යාවාදිය කියන්නේ හරියටම වාහනයක ඇක්සලරේටරේ පෑගුවම ඒ කියන්නේ අපි දෙන උත්තේජකයනේ. ඔව් එතකොට රෝද කරකිනවා. රෝද කරකින්න කලින් ඒ මැද තියෙන එන්ජින් එක ඇතුලේ මොකද්ද වෙන්නේ කියලා හොයන්නේ නැහැ. ඒ උපමාව ඊටමත් නිවැරදියි. ඉන්ධන දහනය වෙන්නේ කොහොමද? පිස්ටන් වැඩ කරන්නේ කොහොමද කියන එක අරගොල්ලෝ හෙව්වේ නැහැ. පෑගුවා කැරකුණා කියලා නිකන් නිගමනයකට එනවා වගේ දෙයක් විතරයි එතන වෙලා තියෙන්නේ. ඔව්. හැබැයි කාලයක් යද්දී පරේක්ෂකින්ට තියරම් ගියා මේ එන්ජින් එක ගැන අධ්‍යයනය කරන්නේ නැතුව මිනිස් හැසිරීම ගැන සම්පූර්ණ චිත්‍රයක් මවා ගන්න බෑ කියලා. මේදී තාමත් සිත් ගන්නාසුළු කරනුවන්නේ මේ උත්තේජකය සහ ප්‍රතිචාරය කියන දෙක අතරමැද ප්‍රජානනයේ ක්‍රියාත්මක වෙනවා කියන එක හොයාගත්තේ එකයි. ඒ කියන්නේ යම්කිසි උත්තේජකයකට අපි දක්වන ප්‍රතිචාරය තීරණය කරන්නේ හුදෙකේ උත්තේජකයම නෙවෙයි ඊට මදිහත් වෙන මනසේ ක්‍රියාවලිය විසින්. හරියටම හරි. එකම උත්තේජකේ ලැබුණත් පුද්ගලින් දෙන්නෙක් ඊට ප්‍රතිචාර දක්වන විදිය වෙනස් වෙන්න පුරුවන්. මොකද මේ දෙන්නගේ මනස ඇතුලේ ඒ තොරතුරු ප්‍රොසෙස් වෙන විදිය වෙනස් නිසා. පැහැදිලි. එතකොට මේ එන්ජින් ඇතුලේ තිදුවෙන දේ කොහොමද වැඩ කරන්නේ කියලා හොයන්න මුලින්ම උත්සාහ කළේ කවුද? මං හිතන්නේ අපි මුලින්ම ජීන් පියාජේ ගැන කතා කරොත් හොඳයි නේද? අනිවාර්යෙන්ම ස්විට්සර්ලන්ත ජාතික මනෝවිද්‍යාඥයෙක් වන ජීන් පියාජීගේ දායකත්වය මෙතනදී අතිශයම වැදගත්. පියාජේ ගැන ආපු ප්‍රජානන සංවර්ධන න්‍යාය කියන්නේ මේ ශාස්ත්‍රයේ යෝධ පිම්මක් කියලා මූලාශ්‍රවල සඳහන් වෙනවා. ඔහු අවධානය යොමු කළේ ළමුන්ගේ බුද්ධිමය වර්ධනය සිදුවන ආකාරය ගැනයි. ළමෙක් කියන්නේ නිකම්ම හිස් භාජනයක් නෙවෙයි පරිසරෙන් දේවන් පුරවනකම් බලන් ඉන්න. ඒ වෙනුවට ළමයන් කියන්නේ පුංචි විද්‍යාඥයෝ පිරිසක් වගේ කියලා නේද ඔහු පෙන්නලා දුන්නේ. ඒක තමයි. Tamanම ලෝකයේ ගවේෂණය කරලා දැනුම ගොඩනගා ගන්නවා කියලා ඔහු පෙන්නුවා. පියාජේ ප්‍රධාන අධ්‍යයන 4ක් යෝජනා කළා. ඉන්ද්‍රිය චාලක අවධිය, పూర్ව ක්‍රියාකාරී අවධිය, ඊට පස්සේ සංයුක්ත ක්‍රියාකාරී අවධිය සහ විධිමත් ක්‍රියාකාරී අවධිය. ඔව් ඔය අධ්‍යයන 4 හරහා ළමයිගේ චින්තනය කොහොමද සංකීර්ණ වෙන්නේ කියලා ඔහු විස්තර කළා. හැබැයි බට මෙතනදී වැදගත්ම දේ විදිහට පේන්නේ ඒ අධ්‍යයන 4ට වඩා ඒ ළමයි තොරතුරු ග්‍රහණය කරගන්නා යාන්ත්‍රණය කොහොමද කියන එකයි මේ. පියාජේ හඳුන්වා දෙන වචන කීපයක්. මොන වගේ වචනද? අර ස්කීමා, සාමග්‍රහණය, ප්‍රතියෝජනය සහ සමතුලිතතාව කියන වචන ටික. හැබැයි මේ වචන ටිකක් බර වැඩි වගේ කොහොමද අපි මේක සරලව තේරුම් ගන්නේ? අපි එක උදාහරණයකින්ම පැහැදිලි කරගමු. හිතන්න පොඩි ළමයෙක් ඉන්නවා. එයාගේ ගෙදර බල්ලෙක් ඉන්නවා. හරි. දැන් මේ ළමයාගේ මනස ඇතුලේ බල්ලගෙන ස්කීමා එකක්, ඒ කියන්නේ මානසික ගොනුවක් හැදෙනවා. හරියක ෆෝල්ඩර් එකක් වගේ. ඒ ෆෝල්ඩර් එකේ තියෙනවා කකුල් 4යි, ලොම් තියෙනවා, වලිගයක් තියෙනවා කියන දත්ත ටික. හරියටම හරි. ඉතින් දවසක් මේ ළමයා එළියට ගියාම දකිනවා හරකෙක්වා. හරකාටත් කකුල් 4යි, වලිගයක් තියෙනවා. එතකොට අර ළමයා හිතනවා මේ ඉන්නේ තවත් බල්ලෙක් කියලා. ඔව්. ළමයා වහාම අර තමන්ගේ මනසේ තියෙන බල්ලා කියන ෆෝල්ඩර් එකට මේ අලුත් සතාගේ රූපයක් දාගන්නවා. ළමයා හරකාටත් බල්ලා කියලා කියනවා. අන්න ඒ ක්‍රියාවලියට තමයි අර සාමග්‍රහණය එමත් නැත්නම් ඇසිමිලේෂන් කියලා කියන්නේ. තියෙන රාමුවටම අලුත් තොරතුරු ඇතුළු කරන එක. හරියටම හරි. ඒ කියන්නේ Taman දන්න දෙයට අලුත් දේ සමාන කර තේරුම් ගන්න එක. එතකොට අර ප්‍රතියෝජනය එමත් නැත්නම් ඇකොමොඩේෂන් කියන්නේ මොකද්ද? දැන් අර ළමයා හරකට බල්ලා කිව්වම අම්මා කියනවා නෑ පුතේ ඒ බල්ලෙක් නෙවෙයි ඒ හරකෙක් කියලා. එයා කිරි දෙනවා අං තියනවා කියලා කියනවා. ඔව්. දැන් අර ළමයාගේ කලින් තිබුණු මානසික ගොනුව ඒ කියන්නේ රිස්කීමා එක මේ අලුත් තත්ත්වයට ගැලපෙන්නේ නෑනේ. එතන ගැටුමක් කියනවා. එතකොට ළමයාට සිද්ධ වෙනවා Tamanගේ මනසේ තියෙන අර ගොනුව වෙනස් කරන්න. එක්කෝ වෙනස් කරන්න ඕනේ. එහෙම නැත්නම් හරකා කියලා අලුත්ම ෆෝල්ඩර් එකක් හදා ගන්න ඕනේ. අන්නේ අලුත් තොරතුරු වලට අනුව තමන්ගේ මානසික රාමුව වෙනස් කරගන්න එකට තමයි ප්‍රතියෝජනය කියලා කියන්නේ. තේරුණා. මේ ක්‍රියාවලි දෙකම හරහා මනසේ ඇතිවෙන සමබරතාවයට තමයි අර සමතුලිතතාවය කියන එකෙන් අදහස් වෙන්නේ. අනිවාර්යයෙන්ම. ඒක ඇත්තටම අපූර්ව පැහැදිලි කිරීමක්. ඒ කියන්නේ ඉගෙනීම කියන්නේ නිකම්ම ඇහෙන දේ මතක තියාගන්න එක නෙවෙයි. මනස ඇතුලේ සිද්ධ වෙන ක්‍රියාකාරී ගොනු කිරීමක් සහ අප්ඩේට් කිරීමක්. ඔව් ඒක හරිම සක්‍රීය ක්‍රියාවලියක්. හරි. ඉතින් පියාජේ මේ විදිහට ළමින්ගේ මනස ගැන හොයද්දී තවත් පැත්තකින් මේ ප්‍රජානන මනෝවිද්‍යාවේ පියා විදිහට සැලකෙන කෙනෙක් ලොකු පෙරලියක් කරනවා. ඒ කියන්නේ උල්රික් නීස ගැන නේද? ඔව් උල්රික් නීස ඔහු 1967 දී කොග්නිටිව් සයිකොලොජි කියලා කෘතියක් රචනා කරනවා. ඒක තමයි මේ ක්ෂේත්‍රයේ නිල ආරම්භයේ විදිහට සලකන්නේ.
ඒක ලොකු සන්ධිස්ථානයක් මනෝවිද්‍යා ඉතිහාසයේ. හැබැයි මට මෙතන පුදුම හිතන කාරණයක් තියෙනවා. නිසමේ පොත ලියද්දී අර කලින් තිබුණු චර්යාවාදයට කෙලින්ම එලිපිට පහර දෙන්නේ නැහැ. නෑ, එයා එහෙම කළේ නෑ. ඔහු කරන්නේ තමන්ගේ පොතෙන් අලුත් විකල්පයක් පෙන්වලා දෙන එක විතරයි. මේ කෙතරම් උපායශීලීද? ඇයි ඔහු පැරණි ක්‍රමයට විවේචන එල්ල කරන්නේ නැතුව හිටියේ? උතන තමයි නීසර්ගේ විශිෂ්ටත්වය තියෙන්නේ. විද්‍යාත්මක ලෝකයේ ඇතුලේ විශාල චින්තන වෙනසක්. ඒ කියන්නේ පැරඩයිම් shift එකක් කරන්න ඕනේ නම් පැවතුණු පරණ ක්‍රමයට බැන ඉන්නවට වඩා ඊට වඩා සාර්ථක ප්‍රායෝගික විකල්පයක් දෙන එක ප්‍රබලයි කියලාද? හරිදම හරි. නීසේ තේරුම් ගත්තා චර්යාවාදයට පහර දෙනවා කියන්නේ අනවශ්‍ය ගැටුමක් ඇති කර ගැනීමක් විතරයි කියලා. ඒ වෙනුවට ඔහු කලී අවධානය, මතකය, රටා හඳුනා ගැනීම වගේ දේවල් කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා ඊටාම තාර්කිකව පැහැදිලි කරපු එක. ඒ කියන්නේ චර්යාවාදයේ සීමාවන් ඇතුලේ හිර වෙලා ඊළඟට මොකද්ද කරන්න කියලා හිත හිටපු පර්යේෂකයින්ට මේ පොත අලුත් ලෝකයකට දොරක් ඇරියා වගේ වුණා. අන්න ඒකයි එතන සිද්ධ වුනේ. ඉතින් පියාජේ සහ නීසර් මේ විදිහට දොර ඇරියට පස්සේ කොහොමද අපි ඇත්තටම මේ මනස ඇතුලේ වෙන දේ සිතියම් ගත කරන්න පටන් ගත්තේ? මේක තමයි ඉතින් කතාවේ රසවත්ම හරිය. මොකද මේ දැවන්ත වෙනස එක තැනකින් එක විද්‍යාඥයෙක්ගෙන් ආපු දෙයක් නෙවෙයිනේ. මේක ආරම්භ වෙන්නේ හරිම අමුතු තැන්වලින්. හිතලා බලන්නේ 1948 දී නෝබර්ට් වීනර් කියන ගණිතඥයා ගෙනාපු සයිබර්නෙටික්ස් කියන සංකල්පය. ඔහු කතා කරන්නේ යන්ත්‍ර සහ සතුන් තුල තියෙන පාලනය සහ sannivedanaya ගැනයි. ඔහු තමයි මේ ඉන්පුට් සහ අවුට්පුට් කියන වචන ප්‍රසිද්ධ කරන්නේ. මේක මනෝවිද්‍යාවට ලොකු බලපෑමක් කළා. හැබැයි මාව ගොඩක්ම පුදුම කළේ ඒ අවුරුද්දම එඩ්වර්ඩ් ටෝල්මන් කරපු පර්යේෂණය. ටෝල්මන්ගේ මීයන් යොදාගෙන කරපු පර්යේෂණය ගැන දොරක් කියන්නේ. ඒකනේ චර්යාවාදයේ මූලයන් සම්පූර්ණයෙන්ම දෙදුරුම් කවුප් එකක් උනේ. අනිවාර්යයෙන්ම. ඒ කාලේ චර්යාවාදීන් හිතුවේ මීයෙක් මේස් එකක් ඇතුලේ, ඒ කියන්නේ වංකගිරියක් ඇතුලේ කෑම හොයාගන්න ඉගෙන ගන්නේ නිකම්ම පුරුද්දක් විදියද කියලානේ. ඒ කියන්නේ දකුණට හැරුණත් කෑම හම්බෙනවා කියන යාන්ත්‍රික පුරුද්ද විතරයි කියලා වුන් හිතුවේ. හැබැයි ටෝල්මන් මේක අභියෝගයට ලක් කළා නේද? ටෝල්මන් මොකද කලේ මීයන්ට කෑම හොයාගන්න පාර පුරුදු කරාට පස්සේ ඒ සාමාන්‍ය පාර අවහිර කරා. චර්යාවාදයට අනුව නම් පාර අවහිර කරාම මීයන්ට වෙන කරන්න දෙයක් නැහැ. මොකද උන් දන්නේ ඒ එක පාර විතරයි. හැබැයි පුදුමයකට වගේ මීයන් කලේ වහාම වෙනත් කෙටි පාරවල්. ඒ කියන්නේ ෂෝට් කට්ස් පාවිච්චි කරලා කෑම තියෙන තැනට ගිය එකයි. ඒක මාරු වැඩක් නේ. ඒ කියන්නේ උන් නිකම්ම යන්ත්‍ර වගේ දකුණට වමට හැරෙන්න විතරක් නෙවෙයි ඉගෙනගෙන තියෙන්නේ. නෑ. උන්ගේ මනස ඇතුලේ ඒ සම්පූර්ණ වංකගිරිය සිතියමක් ඇඳලා තිබිලා තියෙනවා. ටෝල්මන් මේකට කිව්වේ ප්‍රජානන සිතියම් එහෙමත් නැත්නම් කොග්නිටිව් මැප්ස් කියලා. මීයන් පවා තමන්ගේ මනසේ පරිසරය ගැන සිතියමක් හදාගන්නවා කියන එක ඒ කාලේ හැටියට අදාහගන්න බැරි තරම් ලොකු සොයා ගැනීමක්. ඇත්තටම ඒකෙන් ඔප්පුනේ සතුන්ට පවා හුදෙක් උත්තේජක ප්‍රතිචාර වලට වඩා එහා ගිය අභ්‍යන්තර මානසික ක්‍රියාවලියක් තියෙනවා කියන එකයි. ඒකෙන් ඊට පස්සේ 1956 දී ජෝර්ජ් මිලර් ගෙන ආපු පර්යේෂණ පත්‍රිකාවත් මේ ගමනේ තවත් ලොකු සන්ධිස්ථානයක් නේද? ඔහු ඒකට දුන්නේ The Magical Number 7 +2 කියන නම. මායාකාරී අංක 7 ධන හෝ ඍණ 2. ඒක නිකන් මැජික් එකක් වගේ නමක් නේ. මොකක්ද ඇත්තරම මේ මායාකාරී අංක 7 කියන්නේ? මං හිතන්නේ අපේ කෙටි කාලින මතකය ගැන නේද එතන කතා කරන්නේ. හරියටම හරි. මිලර් හොයාගත්තා අපේ කෙටි කාලින මතකයට, ඒ කියන්නේ ෂෝට් ටර්ම් මෙමරි එකට එකවර රඳවා ගන්න පුළුවන් වෙන්නේ තොරතුරු කැබලි 7ක් පමණයි කියලා. ඒ කියන්නේ chunks 7ක්. සමහර අයට ඒක 9ක් වෙන්න පුළුවන්, සමහර අයට 5ක් වෙන්න පුළුවන්. ඒත් සාමාන්‍යයෙන් 7යි. ඔයා බලන්න ටෙලිෆෝන් අංක ගොඩක් වෙනාවට ඉලක්කම් 7කින් යුක්ත වෙන්නේ අපේ මතකයේ තියෙන මේ ස්වභාවික සීමාව නිසායි. ඒක ඇත්තටම පුදුමයි. මේකෙන් ඔපුනේ අපේ මනස කියන්නේ තොරතුරු නිශ්චිත ප්‍රමාණයක් නිශ්චිත ආකාරයකට ප්‍රොසෙස් කරන සිස්ටම් එකක් කියන එකයි. අනිවාර්යෙන්ම ඒකම නෙවෙල් සහ සයිමන් කරපු ගැටලු විසඳීම පිළිබඳ අධ්‍යයනය සහ 1960 දී හාවර්ඩ් විශ්වවිද්‍යාලයේ පිහිටුවපු ප්‍රජානන අධ්‍යයන මධ්‍යස්ථානය ඊට පස්සේ 68 දී ඇට්කින්සන් සහ ශිෆ්රින් හඳුන්වා දුන් මතකයේ පිළිබඳ ආකෘතිය මේ සියල්ලම එකතු වෙනවා නේද? ඇට්කින්සන් සහ ශිෆ්රින් පෙන්නවා මතකය කියන්නේ එකම දෙයක් නෙවෙයි. ඒක සංවේදී මතකය, කෙටිකාලීන මතකය සහ දිගුකාලීන මතකයේ විදිහට අධියර වලින් යන දෙයක් කියලා. දැන් පේනවා ඇති මේ එකිනෙකට වෙනස් ක්ෂේත්‍ර. ඒ කියන්නේ ගණිතඥයින්, මීයන් ගැන අධ්‍යයනය කරන අය, මතකයේ ගැන හොයන අය මේ ඔක්කොම අවසානයේදී එකම තැනකට අභිසරණය වෙලා තියෙන්නේ. ඒ තමයි මැදිහත් වීමේ ක්‍රියාවලිය.
එවලත් නැත්නම් මීඩියේෂන් ප්‍රොසෙස් කියන සංකල්පය. ඒ කියන්නේ උත්තේජකයේ සහ ප්‍රතිචාරයේ අතරමැද ක්‍රියාත්මක වෙන අභ්‍යන්තර මානසික ක්‍රියාවලීන් නිශ්චිතවම පවතිනවා කියන එක මේ හැම පරිශ්‍රණයකින්ම තහවුරු වුණා. අර අපි කලින් කතා කරපු වාහනේ එන්ජින කොහොමද වැඩ කරන්නේ කියලා ඕන් ටිකෙන් ටික හොයාගත්තා. හරි. දැන් අපි මේ සංවාදයේ ඊළඟ වැදගත්ම කොටසට යමු. මේ ඔක්කොම හොයාගත්තට පස්සේ 70 දශකයේ වෙනකොට මේ ප්‍රජානන න්‍යාය මනෝවිද්‍යාවේ ප්‍රබලතම න්‍යාය බවට පත් වෙනවා. මේකට ලොකුම හේතුවක් උනේ පරිගණකයේ පැමිණීම. මේක හරිම සිත් ගන්න අසුරු හැරවුමක්. මගද පරිගණකයේ ආවට පස්සේ මනෝවිද්‍යාඥයින් එකපාරටම හිතන්න ගත්තා පොඩ්ඩක් ඉන්න මේ පරිගණකයේ වැඩ කරන විදිහයි අපේ මොළය වැඩ කරන විදිහයි අතර ලොකු සමානකමක් තියෙනව නේද කියලා. හරියටම හරි මිනිසා සහ පරිගණකය තොරතුරු සැකසීමේදී කොච්චර සමානද කියලා මේකින් පෙන්වා දෙනවා. මිනිසා කියන්නේ හරියටම ඉන්ෆර්මේෂන් ප්‍රොසෙසර් කෙනෙක් විදිහටයි දැක්කේ. ඇත්තටම පරිගණකය කියන්න මනෝවිද්‍යාඥයින්ට ලැබුණු ලොකුම ආශිර්වාදයක් නේද? අනිවාර්යයෙන්ම. මොකද එතකම් මානසික ආභ්‍යන්තර ක්‍රියාවලින් ගැන කතා කරන්න උන්ට හරියටි වචන තිබුණේ නැහැ. පරිගණකය සහ මිනිස් මනස අතර තියෙන මේ අපූර්ව සමානකම තමයි මේ න්‍යායයේ කොඳුනාරටිය බවට පත් උනේ. මේක ප්‍රධාන පියවර 3කින් විස්තර කරන්න පුළුවන් නේද? පළවෙනි එක තමයි තොරතුරු ආකේතනය කිරීම. ඒ කියන්නේ එන්කෝඩින්. ඔව්. ඒ කියන්නේ පරිසරයෙන් එන උත්තේජක අපේ මනසට ඇතුළු කරගන්න එක. හරියට අපි පරිගණකයක කීබෝඩ් එකෙන් data input කරනවා වගේ. ඇස් වලින් දකින, කන්නලින් අහන දේවල් අපේ මොළයට තේරෙන භාෂාවකට හරවන එක තමයි මෙතනදි වෙන්නේ. දෙවෙනි එක තොරතුරු ගබඩා කිරීම. ඒ කියන්නේ ස්ටෝරිං නේද? ඔව්. අර ආකේතනයේ කරපු තොරතුරු අපේ මොළයේ ඇතුලේ කොහොමද මතකයේ රඳාපවතින්නේ කියන එක මේක හරියට පරිගණකයක හાર્ඩ් ඩ්‍රයිව් එකේ හරි RAM එකේ හරි තොරතුරු සේව් කරලා තියෙනවා වගේ දෙයක්. එතකොට තුන්වෙනි එක